හැමෝම සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා තම කට්ටිය ඇඩ් වෙන ගමන්නේ චුට්ටයිම් බලන්න තම කට්ටිය ඇඩ් වෙනවා චුට්ටයිම් හරි එහෙනම් මේ හැමෝම පිළිගන්නවා මම ආයෙ මොන්න කියනවා හැමෝම පිළිගන්නවා මෝටරයක් නොවි මීටරයක් කරන අපේ පන්තියට අපේ ඔන්ලයින් පන්තියට අලුත්ම වැඩක් කියන්නේ අද අලුත්ම වැඩක් කියන්නේ හැමෝම පට්ට විදිහට සපෝට් එක දෙන්න ඒ වගේම තමයි පුතේ හැමෝම ඔක්කොම ගලින් කියනවා හැමෝම හැමෝම මෙතන ඉන්න හැමෝම මම හිතන්නේ එක එක වයස් වල කට්ටිය ඉන්නවා මොකද ගොඩාක් ළමයි අද මට මැසේජ් දාලා ඇහුවා කවද්ද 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 තියෙන්නේ කියලා එවගේම තමයි ගුරුවරුත් ඉන්නවා එවගේම මගේ ආදරණීය ගුරුවරු මට උගන්වපු ගුරුවරු සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා මොකද මට උසස් පෙළ උගන්වපු ගුරුවරු පවා දැන් ඇවිල්ලා ඉන්නවා මම උගන්වන විදිය හරිද හරි අද මම නෙමේ යන්නේ අද පුතේ අලුත්ම වැඩක් යන්නේ හැමෝම බලාගන්න අද අලුත්ම වැඩක් Facebook live යනවා YouTube live යනවා හැමෝම support එක දෙන්න එවගේම තමයි හැමෝම ගොඩාක් ආදරෙන් සාදරයෙන් උන ආයෙත් පිළිගන්නවා දැන් ගොඩාක් කට්ටිය ඇඩ් වෙන ගමන් ඉන්නේ කමන්නේ අපි ක්ලාස් එක චුට්ට චුට්ට පටන් ගමු හරිද අද අලුත්ම වැඩක් කියුවට කට්ටිය බලන ඇති මොකද්ද මේ පෝස්ට් එක ෂෙයා වුණා හෝ හෝ ගාලා ගොඩාක් ආදරේ ඒ හැමෝටම ෂෙයා කරපු ගොඩාක් ආදරේ පැලෙන්න ආදරේ හැමෝටම දැන් කට්ටිය බලන ඇති ගොඩාක් උණෙන් වගේ බලන ඇති මොනවද මේ චූටි ටීචර්ස්ලා චූටිම චූටි සර්ලා කරන්න කියලා ඔව් අලුත් වැඩක් කවුරුත් නොකරපු වැඩක් අපි බලමු මේ වැඩේ කොහොම යයිද කියලා ඒ වගේම IT කරන IT නොකරන හැමෝම හොඳට අහගන්න පුතේ සහ අම්මේ තාත්තේ නංගේ මල්ලියේ අයියේ අක්කේ සහ මගේ ආදරණීය ගුරුවරුනි අද මගේ චූටි ළමයි මගේ චූටි ළමයි සෙට් එක චූටි එකට චූටි නෑ හොඳේ එන සයිස් උන් චූටි එකට චූටි නෑ ගොඩාක් ආදරෙන් උන් සෙට් එක උගන්වනවා මටත් උගන්වනවා මමත් අද එක්තරා ළමෙක් හරිද එක්තරා ළමෙක් ඒ වගේම ගොඩාක් ආදරෙන් අද ක්ලාස් එක කරනවා අමින්දි චූටි ටීචර් සහ කවීෂා කියන චූටිම චූටි ටීචර් ඒ දෙන්න තමයි අද ගේම ගහන්නේ බලමු හැමෝම සපෝට් එක දෙන්න කොහොමද කියලා හරිද YouTube එකේ ගෙච්චන්න Facebook එකේ ගෙච්චන්න සර්ච් කරන්න ෆියුචර් මිරා කියලා Facebook එකේ සර්ච් කරන්න සන්තුෂ්ටි රණ ආදිත්‍ය කියලා ගිහිල්ලා බලන්න කොහොමද ලයිව් එක යන්නේ කියලා හරිද රයිට් මම එහෙනම් වැඩි කතා නැතුව ඔක්කොම කලින් කියන්න ඕන වැඩි කතා කරන්නේ නැතුව අපි චූටිම චූටි ටීචර් කෙනෙක්ට දෙමුනේ රයිට් බලන්න ඔක්කොම කලින් මම කන්සෙප්ට් එක ගොඩ නැගුවේ පුතේ මොකද ගොඩාක් කට්ටිය ඉන්නවා ගොඩාක් විල මුදලින් ඒ වගේම පොඩි පොඩි ප්‍රශ්න තියෙන ගොඩාක් කට්ටිය ඉන්නවා ඒ ළමයිට කොහොමද අපේ ක්ලාස් එක කොහොමද අපේ මොරාල් එක කියලා පෙන්වන්න තමයි ඇත්තටම මම මේ කන්සෙප්ට් එක හදුවේ මගේ අයිඩියා එකට වඩා ළමයිගේ අයිඩියා එකක් මමත් ඒ අයිඩියා එකට කැමති වෙලා අපි වලමු ගේම ගහන්න හරිද රයිට් හැමෝම මාව නම් දන්නවා මාව දන්නවනේ මොකද ක්ලාසස් වලට සහභාගී වෙලා මාව දන්නවා මම නිකන් කියන්නම් මම කවුද කියලා මම කවුද කියලා දන්නවනේ මගේ නම සන්තුෂ් ඉරාන් ICT උගන්නන ගුරුවරයෙක් ඉදිරිය පෙනී ඉන්නවා හරිද අද බලමු මගේ ක්ලාස් එකේ පොඩි උන් ටික කොහොමද ඔයාලට උගන්වන්නේ කියලා හරිද හරි දයාබර ගුරුවරුනි මෙතනට වෙමිනි දයාබර ගුරුවරුනි 70කට හා ඉන්නවා කට්ටිය 70කට හා ඉන්නවා ගොඩක් සතුටුයි මාව බලන්න ඒ වගේම අපේ අලුත්ම වැඩේ බලන්න ආවට හයි මම එහෙනම් දැන් නිහඬ වෙනවා අපේ චූටිම චූටි අමින්දි ටීචර්ට මම වැඩේ බාර දෙන්න හරිද රයිට් ජය වේවා හැමෝටම බුදු සරණයි මම එන චුට්ටක් නිහඬ වෙනවා ඔයාලා බලන්න කොහොමද ඒ චූටි ටීචර්ගේ වැඩේ කියලා ජය මම යනවා ආයි බවන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම අපේ ICT ජුනියර් ස්කූල් එකට මෝටරක් නොවි මීටරක් කරන අපේ සුන්දර නවාතන සන්තිස් සර්ගේ අලුත්ම වැඩක් මේක. ඉතින් අප හැමෝටම ආයි බවන් අපේ ෆයින්ඩර්ස් තමයි මේ අද ICT ක්ලාස් එකේ
ICT school කෙටිම කිව්වොත් අපේ ICT junior school ඉතින් අප හැමෝටම ගොඩක් thanks ඒ වගේම ඉස්සරහට හැමෝම අපිත් එක්ක ඉන්න කියලා ඉල්ලා සිටිනවා ඒ වගේම අපි මේ කරන්න හදන දේ අපි දැන් මේ කරන උත්සාහයෙන් අලුපරි ප්‍රයෝජන ගනීවි කියලා අපි හැමෝම හිතනවා අනික අපිට අවසානයේ වෙනකන් ඔයාලගේ සහයෝගයක් ඉල්ලා සිටිනවා ඉතින් වැඩි කතා බහට නොගිහිම අපි පාඩමට යමු ICT වල පළවෙනි පාඩම තමයි තොරතුරු හා සංවේදන තාක්ෂණය. ඉතින් තොරතුරු හා සංවේදන තාක්ෂණය ගැන කතා කරද්දී තොරතුරු හා සංවේදන තාක්ෂණය අතීතයේදී නම් මිනිස්සු තමන්ගේ අතමන්ට තොරතුරු තමන්ගේ තොරතුරු තවත් කෙනෙක් එක්ක හුවමාරු කරගත්තේ දුම් ගහලා එතකොට පණිවිඩ කරවන්නත් අනවැර ගහලා මේ වගේ දේවල්. ඒත් අද වර්තමානයේදී තාක්ෂණය දියුණු වෙලා තියෙනානේ ගොඩාක් දුරට දියුණු වෙලා තියෙනවා. प्रयोजन दत्ख्या निर्वचन වෙන් වෙන් වශයෙන් ගත්තා මෙතන වෙන් වෙන් වශයෙන්ම දීලා තියෙන්නේ වෙන් වෙන් වශයෙන් ගත්තල අර්ථයක් දීමට නැහැ අපිට අර්ථයක් හිතා ගන්න බෑ අර්ථයක් දීම නැහැකි එතකොට දැන් ප්‍රශ්න අර්ථයක් නේ අපිට අර්ථයක් දෙන්න බැරි නිසා අර්ථයක් දීමට නැහැකි අංක වචන සලකුණු වලට අපි කියනවා දත්තයක් කියලා මම ආයෙත් කියනවා මම මේ කියන හැම දෙයක්ම ඔයාලට වටිනවා කියලා හිතන මාක් හරි චුටි හරි දත් තියෙනවා නම් නෝට් ඩවුන් කරගනි කියලා මම විශ්වාස කරනවා දත්තයක් කියලා කියන්නේ wen wen වශයෙන් ගත් කල අර්ථය අදීමට නොහැකි අංක වචන සලකුණු මම ආයෙත් කියනවා දත්තයක් කියන්නේ wen wen වශයෙන් ගත් කල අර්ථය අදීමට නොහැකි අංක වචන සලකුණු දැන් අපි දත්තයක් ගැන කතා කරානේ දත්ත ගැන කතා කරද්දී තොරතුරු හා සංවේදන තාක්ෂණය දත්ත විතරම නෙවෙයි අපිට කතා කරන්න තියෙන්නේ අපි දත්තත් එක්කම තොරතුරු තියෙන දත්ත හා තොරතුරු वचनवा ඒ මම මේකද සැකසීමකට භාජනය කරනවා සැකසීමකට භාජනය කරනවා කියන්නේ මම මේ වචන තුන එකතු කරගෙන වාක්‍යයක් ගොඩනගනවා මම මේ වචන තුන එකතු කරලා වාක්‍යයක් ගොඩනගනවා කවිදුට විද්‍යාව විෂයට ලකුණු 85ක් එහෙම වාක්‍යයක් ගන්න මම එහෙම වාක්‍යයක් ගොඩනගගොයි කියලා හිතන්නකෝ जीर्ण पद्धति श्वसन पद्धति
අපි ID වලදී කතා කරන්නේ වෙන පද්ධති කොටසක් ගැන. ඒ තොරතුරු පද්ධති, එතකොට පරිගණක පද්ධති, මෙන්න මේ දේවල් ගැන. ඒක කතා කරද්දී පද්ධති පද්ධතියක් කියන්නේ මම ආචර උදාහරණයක් පෙන්වන්නද මුලින්ම මම ළමයි 3 දෙනෙක් ගන්නවා මේ ළමයි 3 දෙනා අපේ ක්ලාස් එකේම ළමයි 3 දෙනෙක් ගමුකෝ මං ගන්නවා රවීෂා කවීෂා අවීෂා කියන තුන් දෙනාව මේ තුන් දෙනාට මම කියනවා මේ තුන් දෙනාට රවීෂා කවීෂා අවීෂා දැන් මෙතන ඔන්න දැන් මෙතනට එන අපේ සර් සර් කියනවා මේ ළමයින්ට ළමයි ඔගොල්ලෝ අද ක්ලාස් එක ක්ලීන් කරන්න කියලා පන්තියස් කරන්න කියලා කියනවා එතකොට දැන් මේගොල්ලන්ට දෙන කාර්යය මොකද්ද පන්තිය පිරිසිදු කිරීම මේ ගොල්ලන් කාර්යය තමා පන්තිය පිරිසිදු කිරීම. එතකොට රවීෂා කියවනේ දැන් මං රවීෂා කියනවා මම මේ ටික අතු ගාවන්නම් අතු ගාලා ඒක පිරිසිදු කරන්නම් කියලා. රවීෂා කියනවා මම මකුල් දැල් ටික කඩලා ඒ ටික හදන්නම් කියලා. ඊට පස්සේ අවීෂා කියනවා මම ඩෙස් බංකුව ටික හදන්නම් කියලා. ඊට පස්සේ දැන් මෙතන මේ තුන් දෙනා මේ කාර්යය කරන්න එකතු වෙලා ක්‍රියා කරා නේද? එකතු වෙලා කටයුතු කරා නේද? අපේ සර් දීපු වැඩේ කරන්න මේ ළමයි තුන් දෙනාට එකතු වෙලා එකට කටයුතු කරා. එතකොට මේ විදිහටම තමයි පරිගණක පද්ධතිය වෙන්නේ. ඒකට පද්ධතියක් කියන්නේ මෙතන මේ ඉන්න සංඝටක තුනක්. මේ ක්‍රියාව කරන සංඝටක තුන තමයි මේ තුන් දෙනා. යම් කිසි ක්‍රියාවක් කිරීම සඳහා සංඝටක තුනක් එකිනෙකට එකතු වෙලා ක්‍රියා කරන එකට අපි කියනවා පද්ධතියක් කියලා. මොකද පද්ධතිය කියන්නේ පද්ධතියක් කියලා අපි හඳුන්වන්නේ යම් කිසි ක්‍රියාවක්. ඒ ක්‍රියාව තමයි මේ. යම් කිසි ක්‍රියාවක් කිරීම සඳහා සංඝටක තුනක් එකිනෙකට එකතු වෙලා ක්‍රියා කිරීම. මෙන්න මේ ක්‍රියාව කරන්නේ මේ සංඝටක තුනකට එකතු වෙලා ක්‍රියා කරනවා. ඒක කියන්නේ ඔලුවට හිතන්න පුළුවන් චූටි දෙයක්නේ. එහෙනම් පද්ධතිය ගැන කතා කරා. පද්ධතිය ගත්තාම මේ උදාහරණයක් ගත්තා නේද? එතකොට ඒක දැන් කම්පියුටර් එකත් එක්ක අපි අරන් බලමුකෝ. දැන් ඔයා කම්පියුටර් එකේ කැල්කියුලේටර් ඔන් කරනවා. ඔන් කරලා කියනවා මට 5 කියන සංඛ්‍යාවයි 2 කියන සංඛ්‍යාවයි මොකක් හරි කරලා මොකක්ම හරි කරලා එන 7 කියන සංඛ්‍යාව ලබා දෙන්න කියලා. ඔය ආදානය කරනවා මේ ඉලක්කම් දෙක. මේ අංක දෙක පරිගණකයට ආදානය කරලා කියනවා මට මේ ඉලක්කම් දෙක හදලා දෙන්න කියලා 7 විදියට. ඊට පස්සේ පරිගණකයේ විසින් මේ 5යි 2යි එකිනෙකට එකතු කරනවා. කියන්නේ process එකක් කරලා ඔයාට 7 කියන ඉලක්කම ලබා දෙනවා. ඔන්න ඔය වගේ තමයි මේ පද්ධතිය ක්‍රියා කරන්නේ. අපි ඊළඟට කතා කරමු තොරතුරු පද්ධති ගැන. පද්ධති ගැන කතා කරා අපි අපිට ඊළඟට කතා කරන්න තියෙන තොරතුරු පද්ධතියක් ගැන. තොරතුරු පද්ධතියක් කියන්නේ කම්පියුටර් එකක් තියෙනවා. මේ කම්පියුටර්ස් වලට ඔයාලට මම මේ දෙක කියලා දෙන්න කලින් පොච්චයක් කියනවා. අපි කම්පියුටර් එකකට ඇතුළත් කරනවා නේද යම්? අපි කම්පියුටර්ස් වලට යම් කිසි දේවල් ඇතුළත් කරනවා. ඊට පස්සේ ඒ දෙයට මොකක් හරි මේක ඇතුලේ කවුරු හරි ඉන්නවා. මේක ඇතුලේ කවුරු හරි ඉඳා මොනා හරි කරලා ආයේ පිටතට තවත් දෙයක් දෙන වෙනස් ආකාරයේ දෙයක්. අත් පරිගණක වලට ඇතුළත් කරන්නේ මොනවද? පරිගණකයට ඇතුළත් කරනවාට කියන්නේ ආදානය කරනවා. ඒ වගේම පරිගණකයේ ඇතුළේදී යම් කිසි ක්‍රියාවලියක් කරන එකට කියනවා අපි ප්‍රොසෙසර් කියන්නේ සැකසීම. අවසානයේදී මේක පිටතට ලබා දීම. අවසානයේදී පිටතට ලබා දීමට අපි කියනවා ප්‍රතිදානය කියලා. ආදානය සැකසීම ප්‍රතිදානය ඔන්න ක්‍රියාවලියකම මේක වෙන්නේ. අප පරිගණකයකට ඇතුළත් කරන්නේ මොනවද? පරිගණකයකට ඇතුළත් කරන්නේ දත්ත නේද? අප පරිගණකයකට ඇතුළත් කරන්නේ දත්ත. ඒ වගේම ඒක process වෙලා මේ පරිගණකයේ ඇතුළේ සැකසීමකට ලක් කළා අවසානයේදී තොරතුරු විදියට එළියට එනවා. දත්ත ඒ කියන්නේ data මෙතනදී process වෙනවා. මේ අතරත් කරන දත්ත ටික ප්‍රොසෙස් වෙලා අවසානයේදී අපිට ලැබෙනවා තොරතුරු විදියට.
आदान ඇතලත් කරන දේ ප්‍රොසෙස් වෙනවා සකසින් ප්‍රලක් වෙනවා ඊට පස්සේ ඒ සකසම දේ තොරතුරක් විදියට අවුට්පුට් වෙනවා කියන්නේ තොරතුරක් විදියට ප්‍රතිදානය වෙනවා ඉන්ෆර්මේෂන් ඒ එතකොට එතනදී අවුට්පුට් එන්නේ ඉන්ෆර්මේෂන් එක තොරතුර වලට අපි ඉංග්‍රීසියෙන් කියන ඉන්ෆර්මේෂන් කියලා එතකොට ඒ ක්‍රියාවලිය තමයි මේ පරිගණක පද්ධතිය තුළ වෙන්නේ අපි හැම දෙයක්ම ඇතුල් කරලා අවසානයේදී අපිට අනිවාර්යයෙන්ම පරිගණක පද්ධතියට එක දත් එකට වඩා ඇතුලත් ගන්න දත් ගොඩක් ඇතුලත් ගන්න ඕන ඒකට හරියන උදාහරණ මම ඔයාලට කොච්චර ටිකක් කියලා දෙන්න දත් ඇතුල් කරලා ඒක සැකසීම වල ලක් වෙලා අවසාන අපිට තොරතුරු විදිහට ලබා දෙනවා. ඕක තමයි පරිගණකයේ දිකටම වෙන ක්‍රියාවලිය. මේ පරිගණක පද්ධතිය ක්‍රියාවලිය ගැන කියවන්නේ අපි එක නිකන් එදින්දා ජීවිතයත් එක්ක අරන් බලමු. අපිට හැමදේම ජීවිතයත් එක්ක සම්බන්ධ කරලා ගන්න ඉතින් ඒක මතක හිටින කියන ප්‍රවණතාවය වැඩි නේ. ආහාර ජීර්ණ පද්ධතිය අරන් බලමු. ආහාර ජීර්ණ පද්ධතියේදී අපි කෑම ගන්නවා කෑම අරගෙන ආමාශයේදී අපිට ඕනේ කෑම ටික ඇඟට උරාගෙන අනවශ්‍ය ටික බහිස්රාවිය පද්ධතිය මගේ බහිස්රාවිය ද්‍රව්‍යයක් ලෙස පිට කරනවා එතකොට එතෙන්දි ආදාන විදියට අපි ආහාර කියන දත්තයක් තමයි ආහාර ඇතුළත් කරනවා ඊට පස්සේ ආමාශයේදී එක ප්‍රොසෙස් වෙලා අවසානයේදී බහිස්රාවිය ද්‍රව්‍යයක් ලෙස අවුට්පුට් වෙනවා ඉතින් මේ ක්‍රියාවලිය බලන්න ඔයාලා එකපාර ගන්න එක කෑමක් නෙවෙයිනේ කියන්නේ දැන් කෙනෙක් කෑමකට ගන්නවා කියමුකෝ බත්න් පරිප්පු මාළු මේ තුන ගත්තයි කියමුකෝ මේ තුන ගනිද්දී එකපාර එකපාරකට එකක් අරගෙන ඒක ජීර්ණයෙන් වෙනකන් ඉඳලා තව එකක් ගන්න නැහැ ඔක්කොම එකපාර අරගෙන ඒ කියන්නේ අනිවාර්යයෙන්ම අපිට පරිගණකයකට දත්ත ගොඩක් ඇතුළත් කරන්න පුළුවන් පරිගණක ගොඩක් ඇතුළේ පරිගණකයකට දත්ත ගොඩක් ඇතුළත් කරලා ප්‍රොසෙස් වෙලා අවසානයේදී අවුට්පුට් එනවා ইনফরমේෂන් එකක් විදියට ඔයාලට දැන් ඇහුවත් එක්සෑම් එකට ඇවිල්ලා පද්ධතියක් තොරතුරු පද්ධතියක් ගැන නම් කියන්නේ නිර්වචනය කරන්න කියලා. ඔයාලා ඒ වෙලාවට ගන්න ඔළුවට හිතන්න මොලේ. අර ආහාර ජීර්ණ පද්ධතිය ක්‍රියාවලිය ගැන. ඊට පස්සේ ඔයාලා ඒකට අදාළව කොට නගන්න. එතකොට දැන් අපිට තොරතුරු පද්ධතියක් ගැන මොකද්ද කියලා නිර්වචනය කරද්දී මෙහෙම කියන්න පුළුවන්. තොරතුරු පද්ධතියක් කියන්නේ ලබා දෙන දත්ත. අපි පරිගණකයකට දත්ත ලබා දීම කියන්න පුළුවන් ආදානය කියලා. क्रियावलिय ආදානය ලෙස හඳුන්වනවා ඊට පස්සේ සැකසුණු තොරතුරු ලබා ගැනීම ප්‍රතිදානය කියලා හඳුන්වනවා මේ සියලුම ක්‍රියාවලියට අපි කියනවා තොරතුරු පද්ධතියක් කියලා අපි දැන් පද්ධතියක් ගැන කතා කරා තොරතුරු පද්ධතියක් ගැන කතා කරා ඒත් එක්කම මම ඔයාලට චුටි දෙයක් පෙන්නන්නම් දත්ත ගැන කතා කරා ඒ දේ ගැන තවත් කතා කරනවට වඩා හොඳ අපි ඉස්සරහට යන්නේක ගැන යන්නේක ඊළඟට තොරතුරු ගැනත් අපි කතා කරා එතකොට මෙන්න මේ ක්‍රියාවලිය ගැනත් කතා කරා අපි දත්ත ලබා ගන්නව පරිගණකයේ විසින් ඒ ලබා ගන්න දත්ත සකස් කරලා ගබඩා කරනවා අවසානයේදී අවශ්‍ය තොරතුරු අපිට ලබා දෙනවා ඉතින් ඊට කලින් පුංචි දෙයක් වාලි කියන්න ඕන තොරතුරු පද්ධතියේක ප්‍රධාන කාර්යය එකක් කියන්නේ බැරුණානේ තොරතුරු පද්ධතියේ තියෙන ප්‍රධානම කාර්යයක් තුනක් තියෙනවා ඒ කාර්යයන් තුන ගත්තදී එක පළවෙනි එක ගන්න පුළුවන් දත්ත ලබා ගැනීම තොරතුරු පද්ධතියේ ප්‍රධාන කාර්යය තමයි දත්ත ලබා ගැනීම පස්සේ
දෙවෙනි කාර්යය තමයි ඒ ලබාගත් දත්ත සැකසීම සහ ගබඩා කිරීම අපි පරිගණකයට යම්කිසි රූපය මාක් හරි දාක් ඉන්පුට් කරා කිමු ෆොටෝ එකක් කම්පියුටරයකට දැම්මා කියන්නේ අතුලත් කරා අතුලත් කරාට පස්සේ ඒ ෆොටෝ එක පරිගණකයේ විසින් සකස ගන්න ඕන නම් අපිට ඒක එඩිට් කර ගන්නවා කියන්නේ එඩිට් කරන්නත් පුළුවන් ඒත් එකම ගබඩා කර ගන්නත් පුළුවන් ගබඩා කිරීම තුන්වැනියට ඒ ගබඩා කරගත්තු දේ තියානේ ඒ ගබඩා කරගත්තු තොරතුරු ඒ සකසීමේ පස්සේ ඒ අවුට්පුට් එකෙන් තොරතුරක්නේ අවශ්‍ය වූ විට අවශ්‍ය තොරතුරු ලබා දීම තුන්වැනි කාරණාව අවශ්‍ය වූ විට අවශ්‍ය තොරතුරු ලබා දීම අපි කාරණා තුනක් ගැන කතා කරා. පළවෙනි කාරණාව දත්ත ලබා ගැනීම. දෙවෙනි කාරණාව තමයි සැකසීම සහ ගබඩා කිරීම. තුන්වෙනි කාරණාව අවශ්‍ය වූ විට අවශ්‍ය තොරතුරු ලබා දීම. පරිගණක පද්ධතිය කියන්නේ තොරතුරු පද්ධතිය වෙන ප්‍රධාන කාර්ය තමයි ඔක. මම කියවනවාට පුචිදා පෙන්නන්නම් කියලා. අපි එදෙත් බලලෙමු. ඔයාලට මෙතන පේනවා ATM machine එක. ATM machine එකේ ඒ ATM machine එක කියන්නේ තොරතුරු පද්ධතිය. ඒ එතෙන්දි වෙන්නේ අපි ආදානය කරනවා දත් අපි මෙතනදී ආදානය කරන්නේ මුරපදය සහ තමන්ගේ තමලගේ කාඩ් පතක් තියෙන විසා කාඩ්යක් වගේ කාඩ් පත ඇතුළත් කරනවා. ඊට පස්සේ ATM machine එක ඇතුලේ process වෙලා. ඒ කියන්නේ අපේ මුරපදයයි මුරපදය හරිද කියලා නිවැරදිද කියලා බලන. ඒ වගේම අපිට ඕන ගාන පරීක්ෂා කරලා අවශ්‍ය මුදල සකසන අවසානයේදී මෙතනින් අපිට කාඩ් එක ලැබෙනවා එතකොට ලඳුපද ලැබෙනවා සල්ලි ලැබෙනවා මෙන්න මේ ක්‍රියාවලිය තමයි මෙන්න මේ අනිත් දේවල් වලක් වෙන්නේ ෆින්ගර්ප්‍රින්ට් මැෂින් එක එතකොට තීරු කැත කියවන්නේ මේ දේවල් වලදී ආදානයක් ලබාගෙන ප්‍රොසෙස් එකක් කරලා අවසානයේදී අවුට්පුට් එකක් ලබා දෙනවා අපි දැන් මේ දේවල් ගැන කතා කරානේ ඊළඟට කතා කරන්නේ දැන් මොහොත කවුරු හරි කෙනෙක් ඇවිල් බොරුවක් කියනවා. ආඩ දැන් කවුරු හරි කෙනෙක් ඇවිල් කියනවා. කවුරු හරි කෙනෙක් බොරුවක් කියනවා ඇවිල්ලා. ඊපස්සේ ඔයා ඇවිල් ගන්න තීරණේ කවුදත් හරියන්නේ නැහැ නේද? වැරදි තීරණයක් නේද ඔයා ගන්නෙ? අන්න ඒ වගේ තමයි පරිගණකයා ආඩ වැරදි තොරතුරු ලබා දුන්නයි කියමුකෝ. එතකොට ඔයා ගන්න තීරණය අනිවාර්යයෙන්ම වර්ධිනවා. ඒ නිසාම පරිගණකයක් විසින් අපිට ලබා දෙන තොරතුරු නිවැරදි වෙන ගුණාත්මකභාවයෙන් ඉහළ වෙන්න ඕන. ඔයාලට තේරෙන ගුණාත්මකභාවයෙන් ඉහළ වෙන්න ඕනේ කිව්වහම මේකෙන් අදහස් කරන්නේ මොකද්ද කියලා? අපිට ලබා දෙන තොරතුරු අංග පහක් සමානිත වෙන්න ඕනේ. ඒ අංග පහ ගැන කතා කරොත් පළවෙනියටම ගුණාත්මක වෙන්න ඕනේ කියනකොට පළවෙනියටම තියෙන කාරණාව තමයි අදාළ බව. අදාළ වෙන්න ඕනේ. අදාළ බව ගැන කතා කරද්දී මම මෙතන කවුරු හරි ඉන්න ළමයෙක්ගෙන් අහනවා ඔයා දවල්ට කෑවද කියලා. ඊට පස්සේ ළමයා කියනවා ඔව් මං දවල්ට කෑවා. උදේටත් මේ ඉන්දියාප්ප වගේක් කෑවා. රෑට නම් ඔය රයිස් එකකම කෑවයි කියලා. දැන් මං අහපු දෙයට දෙ ළමයා උත්තරය දුන්නේ නැහැ නේ. ඒ වගේ තමයි පරිගණකයටත් අපි යම් කිසි දෙයක් හරියට අපි දෙයක් ඇහුවදී පරිගණකයෙන් අපි තොරතුරු ලබා ගන්නකොට ඒ පරිගණකයේ විසින් අපිට වැඩි තොරතුරුන් ලබා දීලා අදාළ නොවන දෙයක් නේ. අදාළ නොවන දෙයක් ලබා දුන්නොත් අපි ගන්න තීරණේ කවදාවත් හරියන්නේ නැහැ. එතකොට දෙවෙනි කාරණාව තමයි අංග සම්පූර්ණ වෙන්න අංග සම්පූර්ණ බව. අපිට ලැබෙන තොරතුරු අංග සම්පූර්ණ වෙන්න ඕන. මම දැන් පරිගණකයට ඇතුළත් කරනවා 5 එකතු කිරීම 3 බෙදීම 4 කියලා.
මට අවසාන උත්තරේ විදියට 5 3යි විතර මේ කොටස විතරක් ලැබුණාද මේ කොටස උත්තරේ විතරක් ලැබුණාද 5 3 එකතු කරලා 8 කියලා එතනත් වැරදි නේද ඒතනින් වැරදි වැරදි උත්තර නේද ලබා දීලා තියෙන්නේ අනිවාර්යයෙන්ම 5 3 එකතු කරලා ඒක අනිවාර්ය 4 න් බෙදලා දෙන්න ඕන මට පරිගණකය ඒකෙන් අදහස් වෙන්නේ අංක සම්පූර්ණ බවිනුත් යුක්ත වෙන්න ඕන අපි අපිට ලබා දෙන තොරතුර 3 3ට තියෙන්නේ නිරවද්‍යතාව නිවැරදි වෙන්න ඕන දැන් ඔයා අම්මයික ගියා කිමු ડોක්ටර් කෙනෙක් ගාවට ඔයාලට තියෙන රෝග ලක්ෂණ තමයි ඔළුව රිදෙනවා එතකොට ඇස් රිදෙනවා හොඳටම නිකන් උණ ගතිය එන්න වගේ තියෙන උණත් නැහැ උණට උණ ගතිය වගේ එන්න තියෙනවා ඔයා ගිහිල්ලා දැන් ડોක්ටර් අහන ඔයාලට කොහොම වුණාද තියෙන රෝග ලක්ෂණ එහෙම හදියා කියනවා මට හොඳටම වමන යන මඩියා කලන්තේ වගේ හෙම්බිරිසා කැස මේ ඔක්කොම තියෙනවා කියලා කියනවා. එතකොට කවදාවත් ඒ ડોක්ටර්ට වැහැණියාට හරි බෙහෙතක් දෙන්න ඒකෙන් ඔයාගේ ලෙඩ හරියට සනීප වෙන්නේ නැහැ. අන්න ඒ වගේ තමයි අපිට ලැබෙන තොරතුරු නිවැරදි වෙන්නත් ඕන. නිවැරදි තොරතුරු ලැබුණොත් අපිට හරි තීරණයකට යන්න පුළුවන්. හතරවෙනි කාරණාව තමයි කාලීන බව. කාලීන වෙන්න ඕන. දැන් 2016 නවීෂ නිර්දේශය කියලා සහ තව පර්ණවිෂ නිර්දේශකුත් තියෙනවානේ. මට ඕන දැන් 2016න් පස්සේ ආපු يعني අලුත් විෂ නිර්දේශයට අයිති අයිටි පේපරයක්. මට ඕනේ කියමු 2018 ICT පේපරේ. ඒත් දැන් මම Google එකේ සර්ච් කරාදි මේ පේපරේ නැහැයි කියම නැති වුණෝති. එතකොට එතනින් වෙන්නේ පරිගණකේ යාවත් කාලීන වෙලා නැහැනේ. අනිවාර්ය පරිගණකය යාවත් කාලීන වෙනවනේ කියන්නේ කාලයට අනුකූලව හැඩ ගැහෙන්න ඕන. කාලීන බව තියෙන්න ඕන. ඒකට පස්වෙනි කාරණාව පිරිවැය ආම වෙන්න ඕන. ආ කම්පියුටර් එක ගන්න කම්පියුටර් ෂොප් එකට ගියා කියමුකෝ. එතනට ගියාම නම් ඔයා රුපියල් කියන්නේ කුඩා මුදලක් වැය කරලා පරිගණකයක් ගන්නවා. මේ ගන්න පරිගණකේ ඉතාව ටික කාලයක් යනකොට වැඩි පිරිවැයක් දරන්න වෙනවා නම් අපිට අඩු ගානකට ගත්තේ ඒත් අපිට වැඩි පිරිවැයක් දරන්න වෙනවා. ඒකට වඩා වෙන දෙනි පාඩුවක් නේද? ඒ නිසාම අපි අඩු දෙයක් කියන්නේ පිරිවැය ආවම වෙන විදියට තොරතුරු ලබා ගන්නවා. තොරතුරු අපිට ලැබෙන්න ඕන පිරිවැයක් ආවම වෙන විදියට. දැන් අපි කොටස් පහක් ගැන කතා කරානේ. මේ කොටස් පහ අනිවාර්ය තියෙනවා නම් ඒ තොරතුරු මගින් අපිට නිවැරදි තීරණයක් ගන්න පුළුවන්. හරි තීරණයකට එළඹෙන්න පුළුවන්. අපි දැන් කතා කරානේ ගුණාත්මක තොරතුරුක ලක්ෂණ ගැන. ඒ ලක්ෂණ පහත් දැන් ඉවරයි. අපිට ඊළඟට යන්න තියෙන්නේ තොරතුරු හා සංවේදන තාක්ෂණය ගැන කතා කරන්න. තොරතුරු හා සංවේදන තාක්ෂණය. මුලින්ම කතා කරමුකෝ තොරතුරු සංවේදනය කියන්නේ මොකක්ද කියලා. තොරතුරු සංවේදනය. අපි දැන් මෙච්චරට කතා කරා. දත්ත පිළිවෙලකට සකස් කරලා අපිට තොරතුරු ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ලබා ගන්න තොරතුරෙන් අපිට නිවැරදි තීරණයකට යන්න පුළුවන් කියලා. එතකොට තොරතුරු සංනිවේදනය කියන්නේ මොකද්ද? අපි දත්ත පිළිවෙලකට සකස් කරලා තොරතුරු ලබා ගන්න බවත් ඒ මේ දත්ත කියමුකෝ මේ තොරතුරු. දත්ත පිළිවෙලකට සකස් කරලා තොරතුරු ලබා ගන්නත් ඒ තොරතුරු අපිට වැදගත් වෙනවා. නිවැරදි තීරණයකට යන්න. එතකොට අපිට කියන්න පුළුවන් මේක ලැබෙන තොරතුරු දිනානේ. මේ තොරතුරු තවත් කෙනෙක් එක්ක හෝ වෙනත් අයෙක් එක්ක හෝ වෙනත් පරිසරයක් එක්ක. දත්ත පිළිවෙලකට සකස් කළ අපි තොරතුරු ගන්නවා. ඒ තොරතුරු අපිට නිවැරදි තීරණ ගන්න වැදගත් වෙනවා. ඊට පස්සේ මේ දත්ත හතරතුරු වෙනත් කෙනෙක් එක්ක හෝ වෙනත් පරිසරයක එක්ක හෝ මාරු කරගන්න එකට අපි කියන තොරතුරු සංනිවේදනය කියලා. ආයෙත් පැහැදිලි කරා දත්ත පිළිවෙලකට සකස් කරනවා. ඒ සකස් කරගන්න දත්ත සකස් කළා තොරතුරු බඩපත් කරගන්න. ඊට පස්සේ මේ තොරතුරු අපිට වැදගත් වෙනවා නිවැරදි තීරණයක් ගන්න. ඒ වගේ ඒත් එක්කම මේ තොරතුරු ටික වෙනත් කෙනෙක් එක්ක හෝ වෙනත් පරිසරයක එක්ක හෝ මාරු කරගන්න එකට අපි කියනවා තොරතුරු සංනිවේදනය කියලා. අපි ඒ ගැන කතා කරන්නේ දැන්. මොන දැන් අපි චුට්ටු චුට්ටු එනවා අපේ. يعني අමාරුම කොටස් ටික ඉවර කරගෙන ඉන්නේ.
ඊළඟට තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ගැන කතා කරමු. මෙතන අපිට තාක්ෂණයක් නම් සම්බන්ධ වෙලා නැහැ. අපි දැන් තාක්ෂණය සම්බන්ධ කරලා ගමු. තොරතුරු හා සංනිවේදන තාක්ෂණය. තොරතුරු හා සංනිවේදන තාක්ෂණය ගැන කියද්දී අපි දත්ත සකස් කිරීමකින් තොරතුරු ලබා තොරතුරු දත්ත සකස් කරලා තොරතුරු ලබා තොරතුරක් විදිහට ලබා ගන්න. ඊට පස්සේ ඒ ලබා ගන්න තොරතුරු ආයෙකින් ගබඩා කරන සුරකින්න මේක ප්‍රොසෙස් එකක් වෙලා තියෙන්නේ. මේ සුරකින්න තොරතුරු මේ තොරතුරු සුරකින්නවත් එක්ක ඊට පස්සේ මේ තොරතුරු සුරකින්න ගමම්ම වෙනත් පාර්ශවයන් එක්ක හුවමාරු කර ගන්නවා තාක්ෂණය ප්‍රයෝගී කර ගනිමි. තාක්ෂණය ප්‍රයෝගී කර ගනිමි. ඒකත් අපි දත්ත සකස් කිරීමෙන් තොරතුරු ලබා ගන්නවා. ඒ ලබා ගන්න තොරතුරු සුරංග අනිවාර්ය ගබඩා කරනවා. ගබඩා කර ගන්න ගමන්ම තාක්ෂණය ප්‍රයෝගී කර ගනිමි. වෙනත් පාර්ශවයන් හා හුවමාරු කර ගැනීමට අපි කියනවා තොරතුරු හා සංවේදන තාක්ෂණය කියලා. මම හිතන එකට සාල්ඩ හොඳට තේරුණා කියලා. එතකොට ඒ ටිකත් ඉවරයිනේ. දැන් මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය යොදාගන්න අවස්ථා යොදාගන්න තොරතුරු හා සංවේදන තාක්ෂණය යෙදවුම් ගත්තොත් යෙදවුම් ගත්තොත් අපිට ගන්න පුළුවන් තොරතුරු හා සංවේදන තාක්ෂණය යොදාගන්න නිකන් අපි මේ කොටස් ටික චුට්ටක් හිතලා බලමුකෝ. කර්මාන්ත ශාලාවල එතකොට ව්‍යාපාර විනෝදාසාදය සඳහා ගමනාගමනය කෘෂි කර්මාන්තය සෞඛ්‍ය ක්ෂේත්‍රය සඳහා අධ්‍යාපනය ඊ රාජ්‍ය ඉතින් මෙන්න මේ වගේ තැන් වලට යොදා ගන්න කොහොමද කියලා අපි චුට්ටක් දල වශයෙන් ඉගෙන ගන්න යමුද. එතකොට අපි ලේසීනි ඉස්සරහට යනකොට කර්මාන්ත ශාලාවල අර කර්මාන්ත ශාලාවල දැකලා තියෙනව නේද රොබෝල පාවිච්චි ලංකාවේ බහුල නොවුන වෙනත් රටවල බහුලව භාවිත කරනවා. කර්මාන්ත ශාලාවල රොබෝල පාවිච්චි කරනවා. එතකොට මම හැමෝගෙම ඉල්ලනවා මුලින්ම ස්ක්‍රීන් එකේ මුකුත්ම අදින්න එපා කියලා. කර්මාන්ත ශාලාවල භාවිත කරනවා. එතකොට යන්ත්‍ර සූත්‍ර භාවිත කරනවා. ඒ විදිහට කර්මාන්ත ශාලාවට යොදා ගන්න. ඊළඟට ව්‍යාපාරවලට. ව්‍යාපාරවලදී අපි අපිට ලැබෙන ආදායම්. එතකොට වියදම්, ලාභ, අලාභ මෙන්න මේ වගේ දේවල් අපි සටහන් කරනකොට ඒකේ තියෙන ආරක්ෂාව අඩුයිනේ. අපි තාක්ෂණය ප්‍රයෝගික කරගනිමු මුරපදිය වදලා. අපිට තාක්ෂණයත් එක්ක මේ දේවල් කරගත්තොත් ලේසි නේද? ඒකට ව්‍යාපාරවලදීත් යොදා ගන්න. ආයෙත් ගත්තහම විනෝදාසාදෙස් නැහැ. ඒ කියන්නේ උදාහරණ ගොඩක්ම තියෙනවා. අපි ගේම්ස් ප්ලේ කරනවා. එතකොට අධ්‍යාපන ක්‍රීඩා වගේ දේවල් විනෝදාසාදෙ සඳහා ගොඩක්ම තැන්වලදී යොදා ගන්න මේ තාක්ෂණයේ විවිධාකාරයෙන්. අපිට ගමනාගමනය. ගමනාගමනයේදී ඕල්ට එක දිනන ට්‍රැෆික් ලයිට්. ඒ සිස්ටම් සඳහා ඒ වගේම වීදි ලාම්පු එතකොට රැට විතරපත් වෙන දවල්ට පත්තු වෙන්නේ නැති වෙන්න ඒ සිස්ටම් හදලා තියෙන්නේ. ඒකට යොදාගෙන තියෙන්නේ තොරතුරු හා සංවේදන තාක්ෂණය. ආයෙත් ගත්තාම කෘෂිකර්මාන්තය සඳහා. කෘෂිකර්මාන්තයේදී අසන නෙලන්න. එතකොට අසන බෙදා හරින්න, ගබඩා කරන්න මෙන්න මේ වගේ දාල රොබෝල පාවිච්චි කරන දොඩි යන්ත්‍ර සූත්‍ර මේ දේවල් පාවිච්චි කරනවා. සෞඛ්‍ය ශාස්ත්‍රයේදී ඔබල දැකලා තියෙනවා නේද අනිවාර්ය මම හිතනවා ගොඩක් අය මේ ECG එකක් කරන් තියෙනවා. ECG මැෂින් එක මේ ICT හා සම්බන්ධ වෙච්ච උපකරණයක්. ECG, MRI, CAT මැෂින්, දවට ඔයාල බ්ලඩ් චෙක් කරන මැෂින් මේ දේවල් අපිට ගන්න පුළුවන්. ආයෙත් ගත්තහම අධ්‍යාපනය සඳහා නම් උදාහරණ අපිට ගොඩක්ම දිනන. දැන් මම ඔයාලත් එක්ක මේ සම්බන්ධ වෙලා තියෙන්නේ ඒ කියන්නේ අධ්‍යාපනය සඳහා ඔන්ලයින් තාක්ෂණ යොදාගත් අවස්ථාවකින් නේද? එතකොට මෙතනම උදාහරණයක් තියෙනවා. අපි අධ්‍යාපනයේදී ඔන්ලයින් තාක්ෂණ ඉගෙන ගන්න පුළුවන්. එතකොට Google එකෙන් අපිට මොනහරි papers වල සාකච්ඡා කරන්න, එතකොට යාළුවෝත් එක්ක සාකච්ඡා කරන්න ඔය වගේ දේවල් කරන්න පුළුවන්. එතකොට ඊ රාජ්‍යයේදී වෙන්නේ රජයක් විසින් තමන්ගේ පුරවැසියන්ට තමන්ගේ රටේ පුරවැසියන්ට වෙනත් රාජ්‍යවලට තමන්ගේ සේවාවන් තාක්ෂණය උපයෝගී කරගනිමි තමන් සේවාව සපයනවා. එතකොට ඒ දේවල් ගැන කතා කරානේ. දැන් අපි මුලින්ම කතා කරලා ඊ රාජ්‍ය කියන්නේ මොකද්ද කියලා. ඊ රාජ්‍ය කියනකොටම අදහසක් නම් එන්නේ නැහැ. ඊ රාජ්‍ය කියන්නේ රජයක් විසින් මේ රජය කියමුකෝ රජයක් විසින් තමන්ගේ
පුරවැසියන්ට ඒ වගේම සමාගම් වලට ආයෙත් ගත්තාම රාජ්‍ය හා රාජ්‍ය නවන සංවිධාන වලට राज्य हा राज्य संविधान वेटान वर्षे वेना राज्य वलट मेन कोटास उपयोगी कर गणिमी संबंधता पेवती राज्यक्षण उपयोगी कर गणी ताक्षण मेदेनो हेमतन कगनी मैं राज्य ताक्षण मेदर पैन ताक्षण उपयोगी करगानी पुरावासी अंत समागम वलट राज्य हा राज्य संविधान वलट एवगेम विना राज्य वलट संबंध कंपेवती रजाखा मेन मे कोटा सतर एक संबंध कंपावर ताक्षण अत्यक संबंध कंपेवती मैं किए नवा राज्य संबंधता किए राज्य संबंधता कथा करानी राज्य संबंधतावेन्ट व्यापार लबारदेन सेवा उचुट बल पुरावेसी गवर्नमेंट सिटिजन पुरावेसी लबारदेन राज्य नामावली राज्य आयतन बिल पाद्यवीं सेवा वाहन बल पत्र राज्य केंद्र सेवा वन अनुक्रम व्यवस्था नीति पद्धति श्रीलंका राज्य वलट जिटजी के गवर्नमेंट गवर्नमेंट राज्य वलट लबादन सेवापति कार्यालय सह वीसा भाषा विस्तार राज्य नीति रीति संचार सहाय श्रीलंका रेगु विस्तार श्रीलंका सुंदर स्थान श्रीलंका सिटीएम तो कटे व्यापार वाले जी टू बी एन गवर्नमेंट बिजनेस व्यापार वाले लबादन सेवाक्षण उपयोगी करगा मे सेवाणी ताक्षण उपयोगी करगा मुद्रगवीं सेवा बैंक तरतर व्यापार लापदी व्यापार सह आयोजन वाणिज्य संविधान तरतर आयत्म सेवक जी टू ईन गवर्नमेंट एंप्लाय आकृति पात्र चक्रेख आयत्म राज्य सेवक नायक हस्तकंपी पद विस्तर मेन मे वगे सेवा वन राज्य पुरावेसी अंट विन राज्य राज्य नमन राज्य संविधान वलट मेन पोटास्ट ताक्षण उपयोगी करगानी मीन सेवा वन सपेन क्या ताक्षण उपयोगी करगानी मीन किएन पोट वेबसाइट वाली उदाव करना कथा कर कथा कराक्षण उपयोगी करगानी अध्यापन ताक्षण मोहम्मद अध्यापन सुबह उपयोगी करगानी अध्यापन उपयोगी करगानी अम्मल मुझे सिलबस खाली कथा कर अध्यापन अस्त ऑनलाइन टेस्ट तीयना अपने पेपर ऑनलाइन हर ताक्षण इंटरनेट अत्यक संबंध अब पेपर्स दुलवांगड़ा अब प्रश्न का गुरु रेखी कथा कल पुलवा मैं मेवागे देवा तीन आ क्लास कथा स्कूल खाली दिद्र नीने क्लास क्लास इसकोल इसकोल क्लास के पंति कांबर टीचर्स लाइसिंग अट पैट्रिक वीडियो वाली प्राक्टिकल का बेरी देवल मिसलाट सर पुलवाने वीडियो वीडियो आया प्रेजेंटेशन विद्युत समर्पण मैं मेवागे देवाद आगे गुरुवार पाठ भास्कर मैं मेवागे क्रिया मार्ग इतनी अध्यापन शास्त्र अध्यापन शास्त्र चुट्ट बल पलवे पंति कांबर मन की पंति कांबर गुरु
ළමයින්ට පාඩම් උගන්වන්න මෙන්න මේ වගේ ක්‍රම මාර්ග ගන්නවා කියලා අපි ඉස්සරහට මේ කොටස් පහ ගැන වෙන වෙනම චුට්ටක් හදා කරමු. B කොටසේ ඕනෑම තැනකදී ඕනෑම වේලාවකදී අධ්‍යාපනය ලැබීමේ පහසුවත් ශිෂ්‍යයන් සඳහා තාක්ෂණය මගින් උදව් කරලා තියෙනවා. ගුරුවරයාට ඉගෙනුම් ආධාරකයකුත් වෙනවා. ඉගෙනුම් කළමනාකරණය. එතකොට අවසාන වශයෙන් ගත්තොත් සැමටම මාර්ගගත දුරස්ථ අධ්‍යාපනය ඔස්සේ උසස් අධ්‍යාපනය ළඟා වීම අවස්ථාව සලසා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔන්ලයින් තාක්ෂණය මගින් උසස් අධ්‍යාපනය ලබන්න පුළුවන් වෙනත් රටක ඉඳන් වුණා. දැන් මම කියවනේ වෙන්නේ වශයෙන් කතා කරනවා කියලා අපිට පළවෙනිදම කතා කරන්න තියෙන්නේ පන්ති කාමරයේදී තොරතුරු හසා නිවැරදි තාක්ෂණය භාවිතා වෙන අවස්ථාව. परीक्षण सहित वीडियो दर्शन दयान भयानक वीडियो वीडियो मगे नरबान परिगणक निर्माण किरीम ආයත IT ලැබෙකේදී මැඩම් දෙන්න පුළුවන් ආකාරي මැඩම් ආකාර දෙයක් දුන්නොත් ඔයාලට පුළුවන් කම්පියුටර් එක ඇසුරෙන් කරලා ඒ කම්පියුටර් එක ඇසුරෙන් නිර්මාණය කරන්න. ඒකත් ඒ විදිහම තියෙනවා. ඊළඟට සංගරා ලිපි ලේඛන සකස් කිරීම හා මුද්‍රණය කිරීම. අපිට මොකක්ද ලේඛන හදන්න පුළුවන්. ඒතකොට සංගරා හදන්න පුළුවන්, ලිපි ලේඛන සංගරා මෙන්න මේ වගේ දේවල් හදලා අවසානයේදී print එකක් තියෙනවා නම් මුද්‍රණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට අධ්‍යාපනික ක්‍රීඩා භාවිතය. දැන් මම ගොඩක් තැන්වල දැකලා තියෙනවා අපිට අධ්‍යාපනික ක්‍රීඩා ගොඩක්ම තැන්වල තියෙනවා. ඒ උදාහරණයක් අත්තරින් ඔයගොල්ලෝ ගිහින් බලන්න ඊතක්සලාව. මේ ඊතක්සලාවේ තියෙනවා අධ්‍යාපන ක්‍රීඩා ගොඩක්ම. ඉතින් ඒ වගේ ඇප්ස් ගොඩක්ම තියෙනවානේ අපිට ඕනම වෙලාවකදී ඕනම විදිහකට ඇප් එකක් යොස් කරන්න හැකියාව තියෙනවා. අන්තිමටම අන්තර්ජාලය ඔස්සේ අධ්‍යාපනික තොරතුරු රැස් කිරීම. අන්තර්ජාලය ඔස්සේ ඔයාලට ඉන්ටර්නෙට් එකත් එක්ක සම්බන්ධ වෙලා ඕනම දෙයක් හොයාගන්න පුළුවන්. දැන් මට ගන්න ඕනේ කියමුකෝ ICT ටෙක්ස්ට්බුක් එක. ඒක ගන්න ඕන නම් මම Google එකට ගියා සර්ච් කරා මට ඕන පොත. ඊට පස්සේ අපිට ඒක නිකම්ම හිරවස ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ භාගත කරනවා කියන්නේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රියාමාර්ග මගින් පන්ති කාමරයේදී අපිට තොරතුරු හසා නිවැරදි තාක්ෂණය භාවිතා වෙනවා. ඊළඟට ඕනෑම තැනකදී ඕනෑම වෙලාවකදී අපිට පරිගණක උපාංගයක් අන්තර්ජාලයත් එක්ක මාසික පරීක්ෂණ කරන්න පුළුවන් ටීචර්ස්ලා උගන්වන වීඩියෝස් තියෙනවා ඔනවා ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් මෙන්න මේ වගේ දේවල් තියෙනවා. එතකොට මෙන්න මේ හතර ගැන චුටකෝල හොයලා බලන්න අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන් අධ්‍යාපනික දේවල් ඕනම දෙයක් මේ වෙබ්සයිට් වලින් ලබා ගන්න. ඉතින් තුන්වෙනි කාරණාව තමයි ගුරුවරයාට උගන්වන්න පහසු සඳහා මේ ICT කියන තොරතුරු හසා නිවැරදි තාක්ෂණය යොදා ගන්න අවස්ථාව. දැන් ගුරුවරයෙක්ින් දැන් කවුරු හරි ටීචර් කෙනෙක් ඉන්නවා කියමුකෝ මේ ටීචර්ට අමාරුයි ළමයින්ට මේක තේරෙන විදිහට හරියටම පැහැදිලි කරලා දෙන්න. ළමයින්ගේ ඔළුවට හරියටම යන විදිහට තේරුම් කරන්න අමාරුයි කියමුකෝ. එතකොට ඒ ටීචර් හෝ සර්විසින් ළමයින්ට කියනවා ළමයින්ට වීඩියෝ එකක් හරි මාකාරි රූප සහිත වීඩියෝ එතකොට යම් කිසි දෙයක් පෙන්නලා ඒ පාඩම කියලා දෙනවා. ඊළඟට ඉලෙක්ට්‍රොනික සමර්පණ ප්‍රසන්ටේෂන් භාවිතයෙන්ම ගුරුවරුන්ට පුළුවන් ළමයින්ට පාඩම කියලා දෙන්න. තුන්වෙනි එක පරිගණක භාවිතයෙන් පාඩම සකස් කිරීම. ඒ සර්ට හරි ටීචර්ට හරි පුළුවන් කම්පියුටර් එක අරගෙන ඕන දේවල් يعني ප්‍රසන්ටේෂන් එක විදිහට හදන්න පුළුවන් නැත්නම් වර්ඩ් එකේම වර්ඩ් ડોකියුමන්ට් එක විදිහට හදන්න පුළුවන් මේ විදිහට හදලා ළමයින්ට පාඩම සකස් කරන්න. ඔය අපිට يعني එක්ස්ට්‍රා ක්ලාසස් වලින් දෙන්න ටියුට් එහෙම හදන්න පුළුවන්. අපිට අන්තර්ජාලය මගින් විෂයන්ට අදාළ කරුණු ලබා දීම. අන්තර්ජාලය Google එකට ගියා ළමයි මොකක් හරි වීඩියෝ එකක් හරි රූපයක් හරි පෙන්වන්න ඕන නම් සර්ච් කරා ඊට පස්සේ අරගෙන ළමයින්ට පෙන්වන්න පුළුවන්. මෙන්න මේ වගේ විදියට තමයි ගුරුවරයා තමන්ගේ පහසු සඳහා තොරතුරු හා සානිවේද තාක්ෂණය යොදා ගන්නෙ.
අවසානෙ අවසානට අවසානට කලින් එක ගෙනුම් කළමනාකරණය ගෙනුම් කළමනාකරණයේදී පාසල් අධ්‍යාපන කළමනාකරණය සහ උසස් අධ්‍යාපන කළමනාකරණ කියලා කොටස් දෙකක් අපිට හිතා ගන්න පුළුවන් ඒත් අපේ ලංකාවේ නම් මේ ගෙනුම් කළමනාකරණ පද්ධති වැඩියෙන්ම භාවිත වෙන්නේ උසස් අධ්‍යාපනය සඳහා උසස් අධ්‍යාපනය සඳහා අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒ කියන්නේ දැන් අපේ රටේ ඉන්නා කියන ළමේ ඒ ළමයාට උසස් අධ්‍යාපන ලබා ගන්න වෙන රටකට යන්න බැහැනේ ඒ කියන්නේ මුදල් අගහිමකම් තිබ්බයි කියමුකෝ අපිට පුළුවන් ඒ ළමයට පුළුවන් ලංකාවේ ඉඳන්ම ඔන්ලයින් හරහා වෙන රටක වෙන රටේ වෙබ්සයිට් තියෙනවනේ වෙන රටක යුනිවර්සිටි එකක් එක්ක සම්බන්ධ වෙලා තමන්ගේ ඩිග්‍රී එක හදාරන්න එතකොට පාසල් අධ්‍යාපනයේදී නම් අපිට ඔන්ලයින් ටෙස්ට් තියෙනවා එතකොට පේපර්ස් ගන්න පුළුවන් ටීචර් කෙනෙක්ට හෝස්ට් කෙනෙක්ට කතා කරලා අපි ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් ඔන්ලයින් වගේ දේවල් කරන්න පුළුවන් එතෙන්ද අපිට ගන්න පුළුවන් මේ ගිනුම් කළමනා කරන පද්ධතිය කඩංගු වෙනවා ශිෂ්‍ය තොරතුරු ගුරු තොරතුරු ඇගයීම් ප්‍රශ්නෝත්තර ෆෝරම් පරිපාලනයේ සැලසුම් ඔන්ලයින් වගේ ගොඩාක් තියෙනවා ඉතින් ඒ ගැන වැඩි විස්තරයක් කරන්න ඕනේ නැහැ අපි ඊළඟ කොටසට යමු දුරස්ථ අධ්‍යාපනයේ ගති ලක්ෂණ දුරස්ථ අධ්‍යාපනය මේ දුරස්ථ අධ්‍යාපනයේ කියද්දී දැන් ඔයා සහ මම ඉතින් හිතන්නකෝ ඔයා මම එක කියන්නේ සම්බන්ධ වෙලා තියෙන්නේ ඔන්ලයින් තාක්ෂණ දුරස්ථ අධ්‍යාපනය කියන්නේ ඔන්ලයින් තාක්ෂණය ඔන්ලයින් තාක්ෂණය කම්පියුටර් එකක් ඇතුලේ මට ඔයාලව කම්පියුටර් එකක් ඇතුලේ පේනවා කියන්නේ ඉන්ටර්නෙට් එකත් එක්ක සම්බන්ධ වෙලා පරිගණකයෙන් අපිව සම්බන්ධ කරලා තියෙනවා ඔන්නඔකට තමයි ඔන්ලයින් තාක්ෂණය කියන්නේ ऑनलाइन ताक्षण के लिए कतार कर दीना वैध विस्तर करना अन्य अन्य अब मैं दास हैमोमी के नगर ने ऑनलाइन ताक्षण ही प्रयोगी कर गाने में ये तीन ही तलबा है ना ओया इन्हें दें यापने क्या मु यापने ही ना ना ओया आटे में दाखनु बाला दीना गुरुवरे खार हा इगे नीम काटे उत्तर करना पुलवा और නමේශීලී කාර්යාමෝ කි කියන්නේ වඩ ඕනම වෙලාවක ඕනම විදියකට ඕනම දෙයක් ඉගෙන ගන්න පුළුවන්. ඔන්ලයින් තාක්ෂණය මගින් තමයි එහෙම කරන්න පුළුවන්. ඊළඟට පාඨමාලා ලියාපදිංචි සඳහා නිවසේ ඉඳලා පහසුවෙන්, ඒ පාඨමාලා ලියාපදිංචි නිවසේ ඉඳලා පහසුවෙන්ම කර ගන්න පුළුවන්. දැන් මේ දවස්වල ඔයාලා දැක නැද්ද නිවස වලට එහෙම ශිෂ්‍යත්වයට නෑ. උසස් පෙළ සඳහා ලියාපදිංචි වෙද්දී ගෙදරින ඔන්ලයින් තාක්ෂණය මගින් ලියාපදිංචි නා අන්නේ වගේම තමයි ඔන්ලයින් හරහා මෙන්න මේ වගේ කාර්යයන් කරගන්නේ. මේ මාර්ගගත පැවරුම් සහ ප්‍රශ්නාවලිය වලට මුහුණ දෙන්න පුළුවන්. දැන් අසල අපි හැමෝම අද දින දා තමයි ඔන්ලයින් පේපර්ස්. අයත් ගත්තාම මාර්ගගත ගුරුවරයෙක් එක්ක සම්බන්ධ වීමේ හැකියාව. ඒක මම කලින් කිව්වනේ. එතකොට ඊළඟ කාරණාව උපදේශන සේවා පහසුකම්. දැන් ඔයා ළමයෙක් ඉදිරියම ආකාර ප්‍රශ්න තියෙනවා කියමුකෝ. මට පාඩම් කරන්න හිතෙන්නේ නැහැ. මට පාඩම් ගන්න ගියාම මේ කිසිම දෙයක් ඔළුවට එන්නේ නැහැ. ඔයාට පුළුවන් කොරේ අධ්‍යාපනය හා සම්බන්ධ කෙනෙක් එක්ක ෆෝන් එකෙන් පුළුවන් ලැප් එකෙන් ටැබ්ලට් එකෙන් මොනේ කියන ක්‍රියාමාර්ග අරගෙන එයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔන්න ක්‍රියාවලිය ඔන්ලයින් හා කිරීම දුරස්ථ කිරීමෙන් අපිට ලොකු ප්‍රයෝජනක් තියෙනවානේ. කාලය ඉතුරු කරගන්න පුළුවන්. එතකොට අපේ කාලය තමයි අපිට වඩාම වටින. ඒක කාලය ඉතුරු කරගන්න පුළුවන් ශ්‍රමය මේ වගේ දේවල් ආරක්ෂාව අපිට රැක ගන්න පුළුවන්. ඉතින් මට තියෙන්නේ මෙන්න මේ කොටස يعني පළවෙනි පිටුවේ ඉඳලා 12 වෙනි පිටුව දක්වා. දැන් අපේ සර් කිව්වනේ මුල් ටික කරන්නේ එක ළමයි. يعني මම කරන්නේ. ඊට පස්සේ දෙවෙනි කොටස කරන්න තවත් ටීචර් කෙනෙක් එනවායි කියලා. මගේ කොටස මම අවසන් කරන්න කලින් මම අර පුංචි දෙයක් කියන්න. අපේ මේ උත්සාහය අපි මේ උත්සාහ කරන්නේ ඔයාලට යම් කිසි දෙයක් දෙන්න. ඔයාලේ ඒ දේ ඔයාලේ දේ ගනී කියලා මම විශ්වාස කරනවා. නිතරම මේ අපි කියලා දෙන හැම දෙයක්ම පුංචිර නෝට් ඩවුන් කරගන්න. එතකොට ඒක වටිනවයි කියලා හිතන වටිනවනේ. අපි මේ හැම දෙයක්ම නේ ෂෝට් නෝට් එකක් විදියට. තනිකර විස්තරයක් විදියට නෙමෙයි යන්නේ. ෂෝට් නෝට් එකක් හදාගෙන ඉන්න පුළුවන්. ආයෙත් ඔන්ලයින් එක. දැන් අපිට ඔන්ලයින් එක නෙමෙයි මෙහෙම ඉන්න පුළුවන් වෙලා තියෙන්නේ. ආල උපරිමයෙන් ඔන්ලයින් තාක්ෂණය මගින් ප්‍රයෝජන ගන්නවා කියලා හිතනවා. ප්‍රයෝජන ගන්න කියලා කියනවා. ඉතින් මගේ වෙලා ඉවරයිනේ මම මෙතන ඉඳලා इतर पर से करेगा नहीं आना खावीशा चुड़ी चटक बाहर देना हरे
බොහොම ස්තුතියි අමින්දි මේ තෙක්කලා පාඩම ගන්නු අමින්දි සර්ට ස්තුතිවන්ත වෙනවා මේ වෙලාවෙන් දැන් ඔයාලට පාඩම ගන්නන්නේ කවිෂා සර්මිනි වෙන මම තොරතුරු සංවේදන තාක්ෂණය කියන්නේ මොකද්ද තොරතුරු සංවේදන තාක්ෂණය භාවිතා වෙන ශේෂ්ත්‍ර ගැන ඒ වගේම දත්ත තොරතුරු මොනවද ඒ වගේ දේවල් ගැන අපේ චූටි ටීචර් දැන් ටික කරගලින් කියලා දුන්නා හරි අපි දැන් බලමු සෞඛ්‍ය ශේෂ්ත්‍රය ගැන සෞඛ්‍ය ශේෂ්ත්‍රයේ තොරතුරු සංවේදන තාක්ෂණය භාවිතා වෙන්නේ කොහොමද කියලා තාක්ෂණයේ දිනුවත් සමගම රෝගය හඳුනා ගන්න ඒ වගේම රෝගයට අවශ්‍ය කරන ප්‍රතිකාර ලබා දෙන්න ඉතාමත් තාක්ෂණයේ දිනුවත් සමගම යන්ත්‍ර සූත්‍ර භාවිත නිපදවල තියෙනවා ඒ යන්ත්‍ර මගින් රෝගය මොකද්ද රෝගයට රෝගයට කරන්න ඕන ප්‍රතිකාර මොනවද අපිට කලින්ම දැනගන්න පුළුවන් ප්‍රධානතම උදාහරණයක් විදිහට මම මේ ඔයාලට පෙන්වලා තියෙන කැට් මැෂින් එක ගන්න පුළුවන් මේ මැෂින් එකෙන් කරන්නේ යම්කිසි පුද්ගලයෙක්ගේ ඇඟ ඇතුලේ ශරීරයේ තියෙන අභ්‍යන්තර කොටස් වල ත්‍රිමාන රූපේ කියන්නේ 3D විදියට රූප පරීක්ෂණ ආරම්භ කරනවා මෙතන මුල්ම රූපයෙන් පෙන්වලා තියෙන්නේ යම්කිසි පුද්ගලයෙක්ගේ රෝගය පිළිබඳ නිරීක්ෂණය කිරීමට ඒ කැට් මැෂින් එකට ඇතුළත් කරන විදිය මේ දෙවෙනි රූපයෙන් පෙන්වලා තියෙන්නේ මම ඒ ඒ පුද්ගලයාගේ ඇඟ ඇතුළේ තියෙන රෝග මොනවද කියලා අඳුරගෙන අවසාන ප්‍රතිඵලය අපි දෙවෙනි උදාහරණයට ගියොත් දෙවෙනි උදාහරණය විදිහට තියෙන MRI මැෂින් එක මේ මැෂින් එකෙන් උත් කරන්නේ මම ඔයාලට මුලින් කියලා දුන්නා වගේම කැට් මැෂින් එකෙන් කරන එකමයි හැබැයි අවසාන ප්‍රතිඵලය ත්‍රිමාන රූප විදියට නෙවෙයි ඇඟ ඇතුළේ තියෙන කොටස් වල සවිස්තරාත්මක රූප පිළිබඳව තමයි අපිට මේ මැෂින් එකෙන් පරීක්ෂා කරගන්න පුළුවන් හරි තුන්වෙනි උදාහරණය විදිහට මම ඔයාලට කියලා දෙලා තියෙන්නේ ECG මැෂින් එක ECG මැෂින් එකෙන් මුල්ම රූපයෙන් පෙන්වලා තියෙන්නේ ECG පරීක්ෂණය කරන ආකාරය මම දෙවෙනි රූපයෙන් පෙන්වලා තියෙන්නේ ECG පරීක්ෂණයේ අවසාන ප්‍රතිඵලය මේ මැෂින් එකෙන් කරන්නේ අපේ ඇඟේ අපේ හදවතේ ඉඳන් අපේ ඇඟේ අනිත් ඉන්ද්‍රියන්ට රුධිරය ගමන් කිරීමේදී ඇතිවන ස්පන්දනය ප්‍රස්ථාරික කඩදාසියක සටහන් කරන එක තමයි මේ මැෂින් එකෙන් කරන්නේ ඊළඟ උදාහරණයට අපිට ගියොත් අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ බ්ලඩ් ෂුගර් ටෙස්ටිං මැෂින් එක මේ මැෂින් එකෙන් කරන්නේ අපේ රුධිර සාම්පලකේ කියන්නේ රුධිරය ටිකක් අරගෙන ඒ ගත්ත අපේ ඇඟේ තියෙන රුධිරයේ ඇති සීනි කොච්චරක් තියෙනවද කියලා පරීක්ෂා කරන එක තමයි මේ මැෂින් එකෙන් කරන්නේ. සෞඛ්‍ය ශේෂ්ත්‍රයට තවත් උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන් කැඩික් ස්ක්‍රීන් මැෂින්. ඒ කැඩික් ස්ක්‍රීන් මැෂින් එකෙන් රෝගය පිළිබඳ නිරීක්ෂණය කරන විදිය තමයි මම ඔයාලට රූපයෙන් පෙන්වලා තියෙන්නේ. තවත් උදාහරණයක් විදිහට EEG මැෂින්. EEG මැෂින් එකෙන් මුල්ම රූපයෙන් පෙන්වලා තියෙන්නේ EEG පරීක්ෂණය කරන ආකාරය දෙවෙනි රූපයෙන් පෙන්වලා තියෙන්නේ ඒ පරීක්ෂණයේ අවසාන රිසල්ට් එක. ඊළඟ උදාහරණ විදිහට අපි සාකච්ඡා කරන්න තියෙන බ්ලඩ් ප්‍රෙෂර් ටෙස්ටිං මැෂින් එක. ඒ වගේම ඊළඟ උදාහරණ විදිහට අපිට තියෙනවා PCR මැෂින් එක. ඒ PCR මැෂින් එක ගැන මම හිතනවා වර්තමානයේ තත්ත්වයත් එක්ක ඒ ගැන නොදැන කවුරුත් නැහැ කියලා. PCR පරීක්ෂා මම මේ පෙන්වලා තියෙන විදිහට PCR උපකරණයෙන් ඒ පුද්ගලයාගේ සම් පටලයක් අරගෙන PCR පරීක්ෂණය වගේ පරීක්ෂා කරලා ඒ වෛරසය ඒ පුද්ගලයාකට වැළඳිලාද නැද්ද කියන එක තමයි අපිට මේ මැෂින් එකෙන් දැනගන්න පුළුවන්. ඊළඟට අපි සාකච්ඡා කරමු දුරස්ථ සෞඛ්‍ය රැකවරණ යටතේ තියෙන දුරස්ථ සෞඛ්‍ය උවටෙන්. ඒක ගැන මම මෙහෙම කියන්න. හදිසි ලෙඩෙක්ට ප්‍රධාන රෝහලක් සමග සම්බන්ධ වෙන බැරි අවස්ථාවක ඒ රෝගියාට උවටන්ටන ඒ කියන්නේ ඒ රෝගියාට සාත්තු කරන එතන ඉන්න සෞඛ්‍ය පුහුණුවක් ලැබපු නිලධාරියෙක් වෙන්න පුළුවන් හෙදියක් වෙන්න පුළුවන් අන්න එයා අන්තර්ජාලයත් එක්ක සම්බන්ධ වෙලා ප්‍රධාන රෝහලක් විශේෂඥ වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් අන්තර්ජාලය මගින් සම්බන්ධ වෙලා ඒ රෝගියාට අවශ්‍ය කරන ප්‍රතිකාර උපදෙස් අනුව අරගෙන ඒ රෝගියාට ප්‍රතිකාර කරන එක තමයි දුරස්ථ සෞඛ්‍ය උවටන් කියන්නේ. දෙවෙනි උදාහරණය විදිහට අපිට තියෙනවා උපදෙස් ලබා ගැනීම.
මම පින්තූරෙන් ඔයාලට පෙන්වලා තියෙන්නේ උපදෙස් ලබා ගන්න ආකාරය. මේ මේ ගැන විස්තරයක් කිව්වොත් මම මෙහෙම කියන්න. අපිට එක එක විවිධාකාරයේ රෝග හැදෙනවා. ඒ වගේම ඒ ඒ ඒ ඒ රෝගවලට ඒ අදාළ වෛද්‍යවරුන් ඉන්නවා. ඒ වගේ වෙලාවක ඒ අදාළ රෝගයට විශේෂඥ වෛද්‍යවරයෙක් රෝහලෙන් නැති වෙන්නත් පුළුවන් ඉන්නත් පුළුවන්. ඒ වෛද්‍යවරයා රෝහලේ නැති වුණොත් අන්තර්ජාලය මගින් සම්බන්ධ වෙලා ඒ රෝගියට අදාළ ප්‍රතිකාර ගැන ඒ වෛද්‍යවරයාගෙන් උපදෙස් අරගෙන රෝගියාට අවශ්‍ය කරන උපදෙස් ලබා දෙන එක තමයි මේකෙන් කරන්නේ. තුන්වෙනි උදාහරණයේ විදියට ගියොත් අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ දුරස්ථ ශල්‍යකර්ම. මෙහෙම කියන්න. හැම රෝහලක්ම එක වගේ නැහැ. ඒක අපි හැමෝම දන්නවනේ. අඩුපාසුගම් සහිත රෝහල් තියෙනවා. ඒ වගේම පහසුගම් අතින් දියුණු රෝහලුත් තියෙනවා. ඒ වගේම විශේෂඥ වෛද්‍යවරු ඉන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. අන්නේ අවස්ථාවක හදිසි ශල්‍යකර්ම කරන්න ඕනොත් අන්තර්ජාලය මගින් සම්බන්ධ වෙලා මම මේ පෙන්වලා තියෙන විදියට ඒ වෛද්‍යවරයාගෙන් උපදෙස් අරගෙන ඒ ශල්‍යකර්ම කිරීමට හැකියාව තියෙනවා. මම මේ සාකච්ඡා කරන්නේ සෞඛ්‍ය ශේෂයට තොරතුරු සංවේදන තාක්ෂණය භාවිත කරන ආකාරය. ඒ දුරස්ථ සෞඛ්‍ය රැකවරණ යටතේ තවත් උදාහරණ විදියට අපිට ගන්න පුළුවන් දුරස්ථ පුහුණුව නිවසේ සිට අධීක්ෂණය. මම මේ වෙනකන් කියලා දුන්න සෞඛ්‍ය ශේෂයට තොරතුරු සංවේදන තාක්ෂණය භාවිත කරන ආකාරය කියලා දුන්නා. මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. හරි. දැන් මෙච්චර වෙලා අපි සාකච්ඡා කරේ සෞඛ්‍ය ශේෂය ගැන. දැන් අපි සාකච්ඡා කරමු කෘෂිකර්මාන්ත ශේෂයට තොරතුරු සංවේදන තාක්ෂණය භාවිත වෙන කොහොමද කියලා. මෙහෙම කියමු. ඉස්සර කාලේ නම් කොහමද ගොවියන් ගොවිතැන් කටයුතු කරේ? අපි විවාගව ගැන පොඩ්ඩක් බලමු. සමහර ගොවියන් හරක් ලවා වෙල මඩවන. තවත් සමහර ගොවියන් ඉන්නවා ඔවුන්ගේම කාලය ශ්‍රමය වැය කරලා ඔවුන් විසින්ම වෙල සකස් කරලා වෙල වපුරලා අස්වැන්න නෙලලා විවාවට පත් කරගන්නවා. අන්න ඒ ක්‍රියාවලිය වර්තමාන තත්ත්වයත් එක්ක තාක්ෂණයේ දියුණුවත් එක්ක හත්පසින්ම වෙනස් වෙලා තියෙනවා. ඉස්සර නම් මිනිශ්‍රමය කාලය ගොඩක් වැය වුණා. ඒත් තාක්ෂණයේ දියුණුවත් සමග මේ යන්ත්‍ර සූත්‍ර භාවිතයත් එක්ක මිනිශ්‍රමය අවම කරගෙන අපිට ගොවිතැන් කටයුතු වගාවන් කරගන්න පුළුවන්. අපි බලමු ඒ මොනවද කියලා. මුල්ම උදාහරණ විදියට තියෙන්නේ කාලගුණ මිනුම් යන්ත්‍රය. මම මේ පෙන්වලා තියෙන්නේ කාලගුණ මිනුම් යන්ත්‍රයක්. මේ යන්ත්‍රයෙන් කරන්නේ පරිසරයේ සිදුවන වෙනස් වීම. ඒ කියන්නේ වර්ෂාව, සුළං දිශාව, උෂ්ණත්වය, තෙතමනය වගේ දේවල්. යන්නේ දේවල් පරීක්ෂා කරන එක. යන්නේ ඒ පරීක්ෂා කිරීම නිසා ගොවියාට අස්වැන්න නෙලීමට සුදුසු කාලය දැන ගැනීමට ගොඩක් උපකාරී වෙනවා. ඊළඟ උදාහරණයට අපි ගියොත් අපිට සාකච්ඡා කරන්න තියෙන ස්වයංක්‍රීය කෘමි පාලන යන්ත්‍රය. ඒ යන්ත්‍රයෙන් කරන්නේ වගා මෙහෙම කිව්වොත් දැන් අපි මොනවා පැල වගා කරත් ඒවට කොහෙන් හරි මොන සත්ත්වෙක් කරියවිලා හානියක් කරනවනේ. කෘමි සතුන් වෙන්න පුළුවන්, විශාල ඒ සතු වෙන්න පුළුවන්. මම ඒක කියන්න ඕනේ නැහැ, අපි දන්නවනේ හැමෝම. යන්නේ වගාවන්ට හානි කරන්න පැමිණෙන සතුන්ගෙන් වන හානිය වළක්වන එක තමයි මේ යන්ත්‍රයෙන් කරන්නේ. ඊළඟ උදාහරණ විදියට ගියොත් අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ රොබෝ තාක්ෂණයෙන් අස්වැන්න නෙලීම. මම මේ වල පෙන්වලා තියෙන්නේ රොබෝ තාක්ෂණය භාවිත කරලා අස්වැන්න නෙලන ආකාරයක්. මේ මැෂින් එක පාවිච්චි කරොත් අපිට බෝගේ තත්ත්වය පරීක්ෂා කරගන්නත් පුළුවන්. අස්වැන්න නෙලීම සුදුසුද නුසුදුසුද කියලාත් පරීක්ෂා කරගන්න පුළුවන්. අද පාඩමෙන් මෙහෙම අද මට ටිකයි කරන්න තියෙන්නේ. අද පාඩමෙන් අවසාන උදාහරණ විදියට ගත්තොත් තියෙන ස්වයංක්‍රීය ජල සැපයීම යන්ත්‍රය. ඒ මැෂින් එකෙන් කරන්න කිව්වොත් අපි දෙන ආදානයන්ට අනුව ක්‍රියාකාරීත්වයෙන් යුතුව ගොවිතැනට ජල සැපයීම ලබා දෙන එකයි.
මට කරන්න තියෙන කොටස මං ඉක්මනට ඉක්මනට කරා මං හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා ඒක මට අහන්න බෑ ඉතින් තේරුණාද නැද්ද කියලා මං හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා මං පන්ති ආරම්භයේ ඉඳන් දැන්ට කරපු පාඩම ගැන චූටි සාරාංශයක් කියන්නම් අපි මේ වෙනකන් සාකච්ඡා කරා දත්ත තොරතුරු කියන්නේ මොනවද තොරතුරු පද්ධතියක් කියන්නේ මොකද්ද තොරතුරුක ලක්ෂණ මොනවද තොරතුරු සංවේදන තාක්ෂණය කියන්නේ මොකද්ද තොරතුරු සංවේදන තාක්ෂණය හේතුව මේ කියන්නේ ඊ රාජ්‍ය අධ්‍යාපනික ශාස්ත්‍රය තොරතුරු සෞඛ්‍ය ශාස්ත්‍රය කෘෂිකර්මාන්ත ශාස්ත්‍රය වගේ දේවල් ගැන තමයි අපි මේ වෙනකන් කතා කරේ बृहस्पति लसन सरा बलपड़ना अत सहभाग्य हेमोटम की අද වගේම ඒ දාසවලට සහභාගී වෙන්න කියලා මේ වෙනකන් රැඳිලා හිටපු ඔයාලා හැමෝටම ස්තුතියි මම දැන් මේ මීටින් එක අපේ සර්ට බාර දෙනවා සර් රයිට් කොහොමද අපි පොඩ්ඩොන්ගේ වැඩ කිද හරිද රයිට් හැමෝටම සුබ පතනවා පුතේ මගෙන් ඉගෙනගත්ත කොල්ලෝ කෙල්ලෝ වැඩ දානකොට මගේ ඇස් දෙකට ඇත්තටම කඳුළු වෙනවා පට්ට මගේ වාසය ගොත් පට්ට හරිද ගොඩක් සතුටුයි අමින්දි මිස් සහ කවිෂ මිස් ගොඩක් thank you මගෙන් ඉගෙනගෙන මගෙන් කොට යන්න බලාපොරොත්තු වෙන ඉන ඔබලට ගොඩාක් ආදරේ හරිද මගේ වාසාවේ මම මේ කතා කරන්න ගණන් ගන්න එපා මෙතෙන්ට ඇවිල්ලා ඉන චූටි නංගිල මල්ලිලා මගේ වාසාවේ නංගිල මල්ලිලානේ මටත් වැඩි වයසක් නැහැ චූටි නංගිල මල්ලිලා ඇවිල්ලා ඉන්නවා අයියලක් කළා ඊපස්සේ මගේ වයස කට්ටිය මගේ ගුරුවරු ඔක්කොම කලින් කියනවා ආදරණීය ගුරුවරනේ ඔයාලා හින්දා තමයි මම මේ තැන ඉන්නේ ගොඩාක් පිං ඔයාලට මං කරන ක්ලාස් එකක් මගේ රත්තරන් ළමයි කරන ක්ලාස් එකක් බලන්න ආවට හරිද රයිට් තව දෙයක් තමයි මේ ඔක්කොම කලින් කියනවනේ මෙතන ඉන්නවා දැන් ළමයි කනෙක්ෂන් වලද YouTube එකෙත් ඉන්නවා Facebook එකෙත් ඉන්නවා ළමයි 400 ගානක් විතර බලාගෙන හිටියා ඒ කටින මම මේ කියන්නේ දැන් YouTube එකෙත් බලාගෙන ඇති Facebook එකෙත් බලාගෙන ඇති නේ රයිට් එහෙම එන්න ලබන සතිවල පුතේ ලින්ක් එක ෂෙයා කරගන්න YouTube live වෙන්න කැමති කට්ටිය මට WhatsApp message එකක් දාන්න අම්මල තාත්තලා තිනවනා ආදරණීය පුතාට WhatsApp message එකක් දාන්න. හරිද? WhatsApp number එක තමයි 076 187 1489. හරිද? මේ වගේ පාඩම් ඉවර වෙනකම්මයි 11 වසර ඉවර වෙනකම්ම මේ ගේම ගහනවා. මං චූටි බලාපොරොත්තුවක් තියෙනවා 6 වසර ඉඳන් මේ විදියට live දෙන්න. චූටි පොඩ්ඩෝ පොඩියෝ සෙට්ටයක් ඉන්නවා මගේ ළඟ අපි බලමු ඉස්සරහට කොහොමද මගේ රත්තරන් ළමයිගේ වැඩ කිඩ කියලා. එහෙම නේද මිස්ලා දෙන්න? මං හිතනවා ඒ කට්ටියට ගොඩාක් ආදරේ දෙන්නට ලබන සතියේ මේ වගේම අපි හම්බෙනවා චූටි සර්ලා දෙන්නෙක් එක්ක. ඒ වගේ මාරුවෙන් මාරුවට තමයි ගේම යන්නේ. හරිද? අපි අන්තිමටම බලමු කවුද දිනන්නේ කියලා. නෑ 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 තරඟ නෑ තරඟ නෑ. හරිද? චූටි මිස්ලා දෙන්නෙක් එක සතියක් චූටිම චූටි සර්ලා දෙන්නෙක් එක සතියක්. චූටි චූටි කියවන මෙයාලා චූටි නෑ හොඳද? අර උන්චි උනත් හරිම සරයි ගම්බිරි සැටේ කතාවක් තියෙනවනේ අපි බලමු ලබන සතියේ අපි ලබන සතියේ මේ විදිහටම හම්බෙමු රාත්‍රී 9ට ලබන සතියේ මේ වගේ පුරා පැයක් පුරාවටම ඊට වඩා වැඩි වෙන්නත් පුළුවන් පුරා පැයක් හොරාවටම අපි සෙට් එක මේ විදිහට අනිවාර්යෙන් මම එනම් ගිල්ලෙන්නම් ආදරණීය දුවේ පුතේ මගේ ආදරණීය සර්ලා මිස්ලා වගේ ආදරණීය අම්මේ තාත්තේ නංගියේ මල්ලියේ අයියේ අක්කේ කියන හැමෝටම ජය වේවා පරිස්සමින් සතුටින් ඉන්න මේ කොරෝනා වසංගතෙත් එක්ක පොඩි පොඩි ප්‍රශ්න එනවා ඒකින්ද පරිස්සමින් සතුටින් ඉන්න මං ගින් එන්න මම ඔයාලගේ ආදරණීය IT සර් සන්තුෂ් තිරණාදිත්‍ය උත්සරණයි ජය වේවා